ඉවත් වෙනු ඔතනින්. මිනිස් කුසක උපන් උඹට මෙතරම් ධෛර්යයක්. ඉවත් වෙනු ඔතනින්. කවරෙක්ද ඔබ? ලෝකයේ සියලු කාමයන්ට මමයි අධිපති. කාමය, ක්‍රෝධය, මානය, ලෝභය, මායාව. ඒ සියල්ල මා සතු වස්තූන්. මා හට අයත් මේ මුළු ලෝකයම. නැහැ. ඔබට අත් කරගත නොහැකි මේ ලෝකය. ඔබට යම් හෙයකින් එය කළ හැකි වන්නේ සිත් තුළ කාමයන් පවතින තුරු පමණයි. මා ඒ සියලු කාමයන් සිත තුළින් පහ කර දැමූවෙකි. නුඹට බුද්ධත්වය හිමි වන බවට කෙබඳු සාක්ෂියක්ද නුඹ සතුව පවතින්නේ? මේ මහ පොළොවයි මා සතුව ඇති එකම සාක්ෂිය ලොව. අද මේ පෘථිවිය සාක්ෂි දේවි ඔබට සිද්ධාර්ථ ගෞතම බුද්ධත්වයට පත්වන බවට.